මගේ පණ සුදු මැණික. හැපි බර්ත්ඩේ ඔයාට. ඉතින් හැමදාම සතුටෙන් ඉන්න ඕනේ. මාත් එක්ක ආදරෙන් මේ හිටියා වගේ ඉස්සරහටත්. ඇත්තටම මගේ ජීවිතේ මට හම්බුණ ලස්සන ආදරේ ඔයාගෙන් තියෙන්නේ. ලස්සනම ආදරේ. ඉතින් ඒකට කියන්න වචන නෑ සුදු. මාත් එක්ක මේ හිටියා වගේ ඉස්සරහටත් මොන ප්‍රශ්නයක් ආවත් අපි දෙන්න ඉතින් හැමදාම එකට තමයි. කවුරු කොහොම මොනවා කිව්වත් මේ ආදරේ කාටවත් කඩන්නත් බෑ, කාටවත් ලං වෙන්නත් බෑ. ඉතින් මගේ ජීවිතේ ගොඩාක්ම සතුටෙන් ඉන්නේ ඔයා හින්දා පැටියා. ඔයාට මං ගොඩක් ආදරේ. හැමදාම සතුටෙන් ඉන්න ඕනේ. ඔය හිනාවට මං ගොඩක් ආදරේ. ඉතින් මගේ සුදු මැණික එස් අරුණි පණ ආදරේ මැණික මගේ ජීවිතේ දෙන්න පුළුවන් ලස්සනම දේවල් දුන්නේ ඔයා විතරයි පැටියා. ආදරේ බුස්සන්නයි පරිස්සමෙන් ඉන්න හැමදාම සතුටින් ඉන්න. Wish you happy birthday Aruni අක්කේ. හිනා වෙලා හැමදාම සතුටින් මලක් වගේ ඉන්න ඕනේ. අද HL family කියන නම මේ තැන තියෙනවා නම් තියෙන්න එකම හේතුව ඔයා අක්කේ. හරිද? මොකද ජාලේ සුපුන් කියන චරිතේ ගැම්මක් කරේ ඔයා. මොකද ඔයා දීපු ගැම්මෙන් ඔයා දීපු සප් එකෙන් තමා අද සුපුන් අයියත් මේ තැනට මේක අරන් ආවේ. ආදරේ අක්කේ, ජය වේවා. Wish you a happy birthday මගේ අක්කේ. ඉතින් මගේ අරුණි අක්කා මගේ අක්කා හැමදාම සතුටින් පරිස්සමෙන් ඉන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔයා කරන කියන හැම දෙයක්ම සාර්ථක වෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මගේ අයියවත් හොඳට බලාගෙන ලස්සනට ඉන්න මං දැකපු ලස්සනම ආදර කතා තියෙන ඔය දෙන්නට ඉතින් ආදරේ ඔය දෙන්නට හැමදාම සතුටින් ඉන්න ඕනි. ඉතින් ඇත්තටම ආදරේ ඔයාලට මගේ අක්කේ. ඉතින් අයියා පරිස්සමෙන් බලාගෙන අයියාගේ දේවල් වලට ශක්තියක් වුණ. ඇත්තටම කිව්වොත් HL ගැම්ම හැදුවේ සුපුන් අයියා. සුපුන් අයියාගේ පිටිපස්සේ ගිය සුපිරිම ගැම්ම ඔයා අක්කේ. ඉතින් අයියාගේ හැම දෙයකටම ඔයා හිටියා. ඉතින් ඇත්තටම ඔයාට ආදරෙයි. හැමදාම සතුටින් ඉන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා මගේ අක්කේ ආදරෙයි. අරුණි අක්කේ ඔයාට සුබම සුබ උපන්දිනයක් කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඔයා කරන කියන හැමදේම සාර්ථක වෙන්න කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. සුපුන් අයියත් එක්ක හැමදාම ඔය හිටිය වගේ හැමදාම ආදරෙන් දෙන්නත් එක්ක ඉන්න කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. උස්සන්නයි. වරුණි අක්කේ ඔයාට නිදුක් නිරෝගී සුබම සුබ උපන්දිනයක් අක්කේ. ඔයා හිතන පතන හැමදේම ඒකාන්තයෙන් ඉටු වේවා කියලා මං ප්‍රාර්ථනා කරනවා. හැමදාමත් හිනා වෙලා සතුටින් සුපුන් අයියත් එක්ක ඉන්න. දෙන්නටම ආදරෙයි. තෙරුවන් සරණයි. අරුණි අක්කේ ඔයාට සුබ සුබ උපන්දිනයක් වේවා. ඔය හැමදාම සුපුන් අයියත් එක්ක හැමදාම හිනා වෙලා සතුටින් ඉන්න ඕනේ. මං දැක්ක සුපිරිම අක්කා කෙනෙක් තමයි නිහතමානී. සුපුන් අයියත් එක්ක හැමදාම හිනා වෙලා ඉන්න ඕනේ. සුපුන් අයියා කියන්නේ සහෝදරයෙකුට ජාලේ ඉන්න සුපිරිම ගැම්මක් තමයි. ඉතින් සුපුන් අයියා කියන්නේ ඒ ගැන කතා කරලා නෑ තරම් සුපිරිම ජාලෙම සුපිරිම නිහතමානී සහෝදරයා තමයි. ආදරේ දෙන්න අර හැමදාම හිනා වෙලා සතුටෙන් ඉන්න ඕනේ. මොන ප්‍රශ්න බාධක ආවත් හැමදාම සතුටින් ඉන්න ඕනේ. දෙන්නටම පිරුණු සරණයි දේසු පිහිටයි. හැමදාම ලස්සනට හිනා වෙලා ඉන්න ඕනේ. එච්චරයි අපේ පැතුම. මේ ලෝකෙට බිහි කරපු අරුණි මගේ නංගිගේ මව්පියෝ දෙදෙනට අම්මටයි අප්පච්චිටයි දෙන්නටම ඉතින් මුලින්ම ආශිර්වාද කරනවා මේ වගේ ලස්සන කුමාරියක් මේ වගේ ලස්සන දවසක බිහි කරාට ලස්සන හදවතක් තියෙන ලස්සනම ලස්සන සුරංගනාවියක් ඉතින් මගේ නංගි අරුණි.. අරුණි මගේ මැණික මගේ නංගි පණ. ඉතින් ඔයාට ලැබුවා වූ ජන්මදිනය ලස්සනම ලස්සන ජන්මදිනයක් වෙන්න කියලා මම මගේ මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මගේ මැණික ඔයාට සුබම සුබ උපන්දිනයක්. ඉතින් මට ඉමෝ ජාලය ඇතුලේ හම්බෙච්චි ලස්සනම ලස්සන චරිතයක් තමා අරුණි කියන්නේ. ඉතින් අරුණි මගේ නංගි. ඉතින් මගේ මැණික. ඉතින් ඔයාට ඔයා හිතන පතන හැම දෙයක්මත් කරන කියන හැම දෙයක්ම එලෙසින්ම සිද්ධ වෙන්න කියලත් මම මගේ මුළු හදවතින්ම මගේ නංගිට ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ ලස්සන දවසේ ලස්සන කුමාරියක් ඉපදුණු ලස්සන දවසේ ලස්සන හිනාවක් දුන්න ලස්සනම ලස්සන මව්පියෝ දෙන්නෙක් ඉන්න ලස්සනම ලස්සන කුමාරයෙක් ඉන්න. ඒ කුමාරයා කවුද? අපේ සුපුන්. ඉතින් ඔයාලා දෙන්නටම ගොඩාක් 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 ආදරේ. ඉතින් මගේ නංගි නැවතත් මං කියන්නේ මගේ නංගිට ලැබුවා වූ ජන්මදිනය සුබම සුබ ජන්මදිනයක්. ලස්සන හදවතක් තියෙන ලස්සනම ලස්සන සුරංගනාවියක්. ඉතින් ඔයාලට ගොඩාක් ගොඩාක් ආයෙත් කියනවා ගොඩාක් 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 ආදරේ. දෙන්නටම ජේසු පිහිටයි බුදු සරණයි. ඉතින් අරුණි නංගි ලැබුවා වූ ජන්මදිනය සුබම සුබ ජන්මදිනයක් වෙන්න කියලා ඉතින් මං ප්‍රාර්ථනා කරනවා ඔයාට හැමදාම සතුටින් ඉන්න ඕන. හැමදාම හිතන පතන සියලු දේවල් ඒ ආකාරයට ඉෂ්ට සිද්ධ වෙන්න කියලා ඉතින් මං ප්‍රාර්ථනා කරනවා නංගි ඔයාට. ඉතින් සුපුන්ගේ හෙවණැල්ල ඔයා. ඉතින් සුපුන් එක්ක හැමදාම ලස්සනට ඉදිරි වැඩ කටයුතු සාර්ථක කරගන්න ලැබෙන්න කියලා ඉතින් මම ඉතින් ප්‍රාර්ථනා නංගි ඔයාට ජේසු පිහිටයි සරණයි. මගේ අක්කේ ලබන්නා වූ උපන්දිනය සුබම සුබ උපන්දිනයක් වෙන්න කියලා මගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මගේ අක්කේ අක්කා සිතන පතන දෑ ඒ ඒ ආකාරව ඉෂ්ට සිද්ධ වෙන්න කියලත් ප්‍රාර්ථනා කරනවා. මගේ අක්කේ මගේ අයියා එක්ක හැමදාම හිනා වෙලා සතුටින් ඉන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ලැබුවා වූ උපන්දිනය සුබම සුබ උපන්දිනයක් වෙන්න කියලා මගේ මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා අරුණි මැණික ඔයාට. ඉතින් ඔයාගේ සිතේ තියෙන සෑම බලාපොරොත්තුවක්ම ඒ අයුරින්ම ඉෂ්ට වෙන්න ඕන. ඉතින් ඒ වගේම සුපුන් එක්ක මේ හිටියා වගේ ඉදිරියටත් ලස්සනට දෙන්න ලස්සන ගමනක් යන්න කියලා මම මගේ මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔය දෙන්නම් මට හම්බෙච්ච ඇත්තටම හොඳම සහෝදරයෝ දෙන්නෙක්, හදවත් දෙකක්. ඉතින් ආදරේ හැමදාමත් දෙන්නටම මොන ප්‍රශ්නය ආවත් ඔය දෙන්නව මං කවදාවත් අතාරින්නේ නෑ. මොකද මගේ හැම ප්‍රශ්නයකටම මගේ ළඟින් හිටියා සුපුන්. ඉතින් දෙන්නටම ගොඩක් ආදරේ. බුදු සරණයි දෙන්නටම. පරිස්සමට ඉන්න. අද වගේ ලස්සන දවසක මේ ලෝකෙට ආව අපේ අරුණි නංගි ඔයාට නිදුක් නිරෝගී සුබම සුබ උපන්දිනයක් වෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. ඉතින් මගේ නංගි ඔයා සිතන පතන හැම දෙයක්ම සාර්ථක වෙන්න කියලත් ප්‍රාර්ථනා කරනවා. මගේ නංගි ඔයා සුපුන් මල්ලිත් එක්ක ලස්සනට ජීවත් වෙන්න. ඉතින් wish you a happy birthday මගේ නංගි. බුදු සරණයි. මම කවි අක්කා. The future is ours to command. සුබම සුබ උපන්දිනයක් වේවා අරුණි අක්කේ. හැමදාම හිනා වෙලා සතුටින් පරිස්සමෙන් ඉන්න. ඉතින් ඔයයි අයියයි හැමදාම ආදරෙන් ඉන්න. ඔයා කියන කරන හැමදේම හොඳින් ඉෂ්ට වෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. ඉතින් අයියත් එක්ක හැමදාම ආදරෙන් සතුටින් ඉන්න. බුදු සරණයි අක්කයෝ. මං ෂනායා. Fire and ice collide. One shot. Anuri නංගි ඉතින් සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ඉතින් හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපිත් එක්ක ඉතින් හොඳට. හොඳ ගමනක් යන් කියලා. ඉතින් මේ ජාලේ අනිවාර්යෙන් අරුණි නංගි. ඉතින් ඒ නම් සුබම සුබ උපන්දිනයක් වේවා කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඉතින් අරුණි නංගි වන් ෂොට් අයියා ආදරේ එකෙන්ම. Wish you happy birthday Aruni අක්කේ. හැමදාම සතුටින් ඉන්න සුපුන් අයියත් එක්ක මේ හිටියා වගේ. ඉතින් ආදරෙයි මගේ අක්කේ. හැමදාම සතුටින් ඉන්න. අරුණි අක්කේ wish you happy birthday. ඉතින් ඔයාට මේ ලැබුවා වූ උපන්දිනය සුබම සුබ උපන්දිනයක් වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. සිතුම් පැතුම් සියලු බලාපොරොත්තු ඉටු වෙන ලස්සන අනාගතයක්, ලස්සන දවසක්, ඉතින් සුබ අනාගතයක් වෙන්න කියලා හදවතින්ම සුබ ප්‍රාර්ථනා කරනවා. හැමදාම හිනා වෙලා සතුටෙන් ඉන්න. ඉතින් ඔයාගේ ලස්සන අනාගතයට, ලස්සන දිවියට, ඒ වගේම මේ ලැබුවා වූ උපන්දිනයට හදවතින්ම සුබ ප්‍රාර්ථනා කරනවා. Wish you happy birthday Aruni අක්කේ. සුබම සුබ උපන්දිනයක් වේවා. හැමදාම හිනා වෙලා සතුටින් ඉන්න. මම පැහැ. අරුණි නංගි ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාගේ ජන්මදිනයට සුබම වෙන්න ඕනේ. ඉතින් ඔයා කරන කියන රැක් රස්සා සාර්ථක කරගන්න ශක්තිය ධෛර්යය වැඩි වෙන්න ලැබෙන්න ඕනේ. ඇස්සාකට ඉදිරි වෙන්න ඕනේ. ඒ වගේම ඔයාගේ බලාපොරොත්තු සියල්ලක්ම ඉෂ්ට වේවා කියලා ප්‍රාර්ථනා කරන නංගියා. ඉතින් අපේ HL team එකේ සහෝදර කැල මැද අතරට මටත් එන්න ලැබීම මං හරි සතුටු කරනවා, සතුටු වෙනවා. ඉතින් ඒ අතරේ ඔයාලා වගේ සහෝදරයෝ ලැබිච්ච එකත් හරි අගය කරනවා. ඉතින් නංගි ඔයාට ජයෙන්ම ජය ලැබේවා කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් නංගි ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා හොඳේ. අරුණි නංගි ඔයාට සුබ සුබ උපන්දිනයක් වේවා. හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. සංගීත කණ්ඩායමේ කවිඳු මල්ලි හැමදාම හිනා වෙලා සන්තෝෂයෙන් ඉන්න ඕනේ අපිත් එක්ක හැමදාම. අපේ ටීම් එකත් එක්ක එක්ක ඒක ටීම් එකත් එක්ක. අරුණි අක්කේ ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා මගේ අක්කේ. ඔයාගේ ඉදිරි ගමන කරන කියන සියලු දේම ඔයාට සාර්ථක වෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා මගේ අක්කේ. අපේ සුපුන් අයියත් එක්ක හැමදාමත් ලස්සනට සතුටින් ආදරෙන් ඉන්න ලැබේවා කියලත් මං ප්‍රාර්ථනා කරනවා. ඔයාට බුදු සරණයි අක්කේ, ජේසු පිහිටයි, ආදරෙයි දෙන්නටම. අරුණි අක්කේ මගේ අක්කේ ඔයාට ලැබුවා වූ ජන්මදිනය සුබම සුබ ජන්මදිනයක් වෙන්න කියලා මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඔයා කියන කරන හැමදේම සාර්ථක වෙන්න ඕනි. සුපුන් අයියත් එක්ක හැමදාම සතුටින් ඉන්න, ආදරේ දෙන්නටම. හිනා වෙලා සතුටින් පරිස්සමට ඉන්න, ගොඩක් ආදරේ. අරුණි අක්කි ඔයාට සුබම සුබ ජන්මදිනයක් වේවා. හදවතින්ම ප්‍රාර්ථනා කරනවා හැමදාමත් හිනා වෙලා සතුටින් අපිත් එක්කම එක්කා වගේ ඉන්න කියලා හැමදාමත් ඔයාට සුබ පතන අක්කි ඔයාගේ හිතන පතන වැඩ කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වෙන්න කියලා මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. අරුණි නංගි ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාගේ ජන්මදිනයට සුබම වෙන්න ඕනේ. ඉතින් ඔයා කරන කියන රැක් රස්සා සාර්ථක කරගන්න ශක්තිය ධෛර්යය වැඩි වෙන්න ලැබෙන්න ඕනේ. ඇස්සාකට දුරු වෙන්න ඕනේ. ඒ වගේම ඔයාගේ බලාපොරොත්තු සියල්ලක්ම ඉෂ්ට වේවා කියලා ප්‍රාර්ථනා කරන නංගියා. ඉතින් අපේ HL team එකේ සහෝදර. කෙල්ල මැද අතරට මටත් එන්න ලැබීම මං හරි සතුටු වෙනවා. ඉතින් ඒ අතරේ ඔයාලා වගේ සහෝදරයෝ ලැබිච්ච එකත් හරි අගය කරනවා. ඉතින් නංගි ඔයාට ජයෙන්ම ජය ලැබේවා කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් නංගි ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා හොඳේ. හිටියොත් හොඳට හැදී දෙවියොත් නමට වඳී. ලැබුවා වූ උපන්දිනය නිදුක් නිරෝගී සිතුම් පැතුම් ඉටුවන සුබම සුබ උපන්දිනයක් වෙන්න කියලා මගේ මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. නංගි ඔයාට ජාලෙන් හම්බෙච්ච ආදරණීය හදවතක් ඉතින් තවත් මං හරි කැමතියි නංගි ඔයාගේ ඔය රෙස්පෙක්ට් එකට, ඔයාගේ ඔය ක්වොලිටියට මං හරි කැමතියි. ඉතින් හැමදාමත් ඔය විදිහට ඒ ඔය හැම දෙයක්ම රැකගෙන සහෝදරකම් මනුස්සකම් හැම දෙයක්ම රැකගෙන අපිත් එක්ක ලස්සනට හිනා වෙලා ඔයාගේ හිතේ තියෙන හැම බලාපොරොත්තුවක්ම ඉෂ්ට සිද්ධ වෙන්න කියලා සියලු දෙවියන්ගේ ආරක්ෂාව පිහිට ලැබේවා කියලා මං හදවතින් ප්‍රාර්ථනා කරනවා නංගි. නැවත වාරයක් කියනවා ලැබුවා උපන්දිනය නිදුක් නිරෝගී සිතුම් පැතුම් ඉටුවන සුබම සුබ උපන්දිනයක් වෙන්න කියලා මගේ මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා නංගි. මං හරි ආදරේ ඉතින් ඔයාට. මං අක්කා ප්‍රියංකා. අරුණි නංගි ඔයාට ඉතින් ලැබුවා. Trapped in a nightmare, in my mind everything that I might fear. And I fight to get by, get my mind clear. Everything's picking sides and I'm right here. I'm running from things that I've done in my past, hoping to become someone that could last. Get out of my way, I'm on the attack. Got something to say and I'm not holding back. Don't be a little bitch in my way, I'll say it to your face. I say it to myself and I'll put you in your place. And this world is my prey, I kill without a trace. Give a fuck what you say, cause they'll do it my way. Make a buck from the pain, not enough, I'm insane. Wanna leave a stain on this world, on your brain. You won't ever be the same. Aruni අක්කේ ඔයාට නිදුක් නිරෝගීමත් වාසනාවන්ත සුබම සුබ උපන්දිනයක් වේවා මගේ අක්කේ. හැමදාම සතුටින් ඉන්න ලැබෙන්න කියලා හදවතින්ම සුබ පතනවා. අරුණි මගේ අක්කේ ඔයාට ලැබුවා වූ උපන්දිනය සතුට සෞභාග්‍ය සපිරි වාසනාවන්ත සුබම සුබ උපන්දිනයක් වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා අක්කේ. මේ හිටියා වගේ මින් ඉදිරියටත් සතුටින් නිරෝගීමත්ව ඉන්න ලැබේවා කියලා මුළු හදවතින්ම අක්කට ප්‍රාර්ථනා කරනවා. M7 team owner and M7 with Ravan Musi Band, founder M7 Dila. Aruni අක්කේ wish you a happy birthday. ඉතින් ලැබුවා වූ අද ඔයාගේ ජන්මදිනය සතුටින් සමරන්න. ඉතින් ඔයාගේ හිතේ තියෙන සිතුම් පැතුම්, හිතේ තියෙන බලාපොරොත්තු හැම දෙයක්ම ඉෂ්ට වෙන්න කියලා මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා අක්කේ. ඒ වගේම තමා ඔයා කරන රස්සාව සතුටින් කිසිම ප්‍රශ්නයක් නොවෙයි කරන්න කියලා මං හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඉතින් මීමෝ එකේ හම්බුණ හොඳ හදවතක්, හොඳ අක්කා කෙනෙක්. ඉතින් ආදරේ ඔයාට අරුණි අක්කේ හැමදාම ඒක වෙනසක් වෙන්නේ නෑ. ඉතින් ඒ සුපුන් අයියත් එක්ක තියෙන බැඳීම, ඔය දෙන්නගේ ආදරේ ඒ වගේම කවදාවත් වෙනස් නොවී හැමදාමත් ඒ වගේම ලස්සනට ඉන්න ඕනි කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මොකද ඔය දෙන්නටම අපි ගොඩක් ආදරේ. ඒ ආදරේ කවදාවත් වෙනස් වෙන්නේ නෑ. ඉතින් M7 team එකේ සෙට් එකම ඔය දෙන්නටම ආදරේ. ඉතින් හැම කෙනෙක්ම ඔයාලට විශ් කරනවා සතුටින් ඉන්න. ඉතින් අද අක්කගේ බර්ත්ඩේ එක දවසේ සතුටින් ඉන්න, අද එන්ජොයි කරන්න දවස. ඉතින් මං නවතිනවා. මං M7 ඩිලා M7 team එකේ කැපා ආදරේ සෙට් එකටම.. ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා. ඉතින් ඔයා ප්‍රාර්ථනා කරන හැම බලාපොරොත්තුවක්ම ඉෂ්ට වෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. අයියා එක්ක හැමදාම සතුටින් ආදරෙන් ඉන්න. ඉතින් බුදු සරණයි. M7 co-leader M7 Romeo. Aruni අක්කේ අක්කට සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අක්කා සිතන පතන සෑම දෙයක්ම ඒ ආකාරයෙන්ම ඉෂ්ට වෙන්න ඕන කියලා මේ උපන්දින දවසේ මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සුපුන් අයියත් එක්ක මෙච්චර කල් ආදරෙන් හිටියා වගේ දිගටම ඒ ආදරේ රැකගෙන හැමදාම ඔය දෙන්නට සතුටින් ඉන්න ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ආදරේ මම රෝමියෝ.